මට උනන්දුවක් තිබ්බා මේක ගොඩ දාගන්න. හරි, ඒ නිසා මොන තැනකින් හරි ගිහිල්ලා මම කියන්නේ ඉගෙන ගන්න මේකට එෆර්ට් එකක් දෙන්න මේ මාස 7 8 9 10. ඔව් ඈ සිරාවටම. මම සමහරට මේ ඔයාලා අවුරුද්දට ඇඳුම් ගන්නවා. දැන් ඔයාලා සාමාන්‍ය මාසෙට සැරයක් ඇඳුම් ගන්නවද නේ? එහෙම නැද්ද මෙතන? අපි මාස 3කට සැරයක් ෂර්ට් එකක් නම් ගන්නවා. මට ජීවිතේට තිබිලා නෑ ඒ ලෙවල් කාලේ එහෙම එකක්. මං අවුරුද්දට එකක් ගන්න ඕනේ, ඒක තමයි තියෙන්නේ. ඒතකොට ඇඳුම් දෙකක් තියෙනවා නම් කලින් අවුරුදු දෙකේ. ඇඳුම් ගන්න සල්ලි තිබ්බේ නෑ. හැබැයි දැන් මං මාසේ සමහර මාසවල මාස දෙකකට සැරයක් වගේ රුපියල් ලක්ෂයක ඇඳුම් ගන්නවා. ලක්ෂයක ඇඳුම් ගන්නවා. සමහර ඒවා එක වතාවක් විතර තමයි අඳින්නේ. සමහර සෙට් වෙන ඒවා දිගටම අඳින්නේ. මෙහෙමත් මතක තියන්න, සැපය දැනෙන්නේ දුක් විඳපු උන්ට. සැප විඳලා සැප විඳලා සැප විඳිනවා නම් ඒ සැපේ කික් එකක් නෑ. කට්ට කාලා කට්ට කාලා කට්ට කාලා සැප විඳින්න සෙට් වුණාම ඒක මාර විදිහට ෆීල්..